ඔයා දකින හීනය ලෝකෙට කොච්චර පුංචි හීනයක් වුණත් ඔයා ඒක කරන්නේ දැඩි ආත්ම විශ්වාසයකින් සහ දැඩි ආත්ම තෘප්තියකින් නම් ඔයා ඒ වෙනුවෙන් තියන හැම පියවරක්ම, ඒ ගමනේදී ඔයා ලබන හැම ජයග්‍රහණයක්ම හදවතින්ම විඳින්න. ඔයාට ඒ වෙනුවෙන් සහාය වුණ හැම කෙනෙක්ටම හදවතින්ම ස්තුතිවන්ත වන්න. සැලසුම් සහගතව නොකඩවා එක දිගට ඒ හීන වෙනුවෙන්ම වැඩ කරන්න. ඔයාට ජීවිතේ හීන කීපයක් තියෙන්න පුළුවන්. මේ ඕනෑම අවස්ථාවකදී සිහින දැකීම, ඒ වෙනුවෙන් වැඩ කිරීම සහ සිහින සැබෑ කර ගැනීම යන අවස්ථා තුනේදීම ස්ථිරභාවය සහ දැඩි ආත්ම විශ්වාසය නොවෙනස්ව පැවතිය යුතු බව මම හොඳින්ම විශ්වාස කරනවා. මගේ සිහිනයේ පදනම එය සැබෑ වූ දිනයේදී මා ආපසු හැරී බලන කල අද මා ආදරය කරන කිසිවක් මට මඟ හැරී නොතිබිය යුතුයි යන්නයි..